දැන් තියෙන්නේ ඊටම දුෂ්කර ගමනක්. මේ කන්ද දැහැලා අන්න අර කන්ද නගින්න ඕනේ. අම්මෝ. යා. චන්දමමත් එක්ක කඳ නගින්න. ඉතින් ඔන්න අද මගේ නිවාඩු දවසේ අපේ ගෙවල් ගාම තියෙනවා ලස්සන පාර්ක්ලත් එක්කම කන්දක්. ඉතින් මම හිතුවා ගෙදරට වෙලා ඉන්නවට වඩා කන්ද නගින්න ගියොත් එක්සර්සයිස් එකකට එක්ක හොඳයි කියලා. ඉතින් අද මම කඳ නගින්න යන්නේ ඔයගොල්ලොත් එක්කමයි. ඉතින් යංකු කොහොමද බලන්න කොරියාවේ කඳ නගින එක තමයි මේගොල්ලන්ගේ ෆේවරිට්ම සබ්ජෙක්ට් එක. ඉතින් ඒගොල්ලෝ විවේකයක් හම්බෙච්ච ගමන්ම කඳ නගින එක තමයි කරන්නේ. ඉතින් මේගොල්ලන්ගේ නිරෝගීමත්කමට ලොකුම හේතුව තමයි කඳු නගින එක. ඉතින් කඳු නගින එක මට නම් කම්මැලි. හැබැයි ඉතින් ඕගොල්ලන්ට පෙන්වන්න ඕනේ නිසා සහ ගෙදරට වෙලා ඉන්න කම්මැලිකමටත් එක්ක ඕන්න මම ආවා. දැන් ඊට කලින් අපේ ගෙවල් ගාම තියෙන චූටි ටවුන් එකට යන ගමන් තමයි දැන් මේ ඉන්නේ. එතනට ගිහිල්ලා ස්නැක් එකකුත් අරගෙන පොඩි ඩ්‍රින්ක් එකකුත් අරගෙන අපි කඳු නගින්න පටන් ගමු. ඉතින් කලර් ලයිට් එක ඔන්න වෙන කලින් ඉන්නේ. මේ තියෙන අපේ ටවුන් එක. ඉතින් අපේ ගෙවල් ගාවම තමයි තියෙන්නේ. මීටර 500ක් වගේ තියෙන දුර. ඉතින් ලේසි. බෙහෙත් ටිකක් ගන්න උනහම මොන හරි බඩු ටිකක් ගන්න උනහම ඉතින් පයින් දුවගෙන එන්න පුළුවන් දුරකින් තමයි තියෙන්නේ. ඔයාලට ඇතින් තේරෙනවද? වතුර මල. ඉතින් මේ දවස්වල කොරියාවේ ගොඩාක් රස්නේනේ. එළියට බහින්නවද මාරම රස්නේ. ඉතින් ඒ වගේ වතුරම හැමතැනම හදලා තියෙනවා. ඉතින් ඒවට දැන් ඉස්කෝලේ වලට වෙන්නේ. ඉතින් ළමයි ඇවිල්ලා මේ අප්පාර්ට්මන්ට් වටේම තියෙන්නේ. පුංචි ළමයි ඇවිල්ලා නානවා. කලලයි සම්නුනා. ඒවල නම් වතුර ඔෆ් වෙන්න කලින් අනේ ඔෆ් වෙයිද? මලත් තරන ආන්නමයි හිතෙන්නේ. අර when I feel like this I'm immortal. When I feel like this I'm immortal. When I feel like this I'm immortal. Don't be scared. Just give it up. එනවා නේද? මෙතන මේ පාරවල් දෙකක් තියෙනවා. කොන්ක්‍රීට් දාපු පාරයි මෙන්න මේ විදිහට කන්ද වගේ උඩින් චුට්ටක් හදලා තියෙනවා. දැන් අපි ඒකෙන් යමු. Love the chase and the hunt, and I set the pace when I'm running. I always take what I want and I always give it 100. Don't need a bank, no I'm funded. Play the game like it's nothing. I'm always thankful for something. Don't take for granted, stay humble. Now wake up, it's time to look at the enemy. Look in the mirror if he is no friend to me. It's not working out, maybe it's the chemistry. It's time to break up. Work to make a better me. 안녕하세요. 아니요, 안 해도 돼요. ඔන්න දැන් කඳ නගින්න පටන් ගන්න යන්නේ. සාමාන්‍යයෙන් කොරියාවේ කඳ නගින තැන්වල පටන් ගන්න තැන සහ කඳ අනිත් පැත්තේ බහින තැන මේ වගේ වොෂ්රූම් අනිවාර්යයෙන්ම තියලා තියෙනවා.
මට කන්න හදින්න පටන් ගන්නකොට බෑ. My face while he's looking back. Mirror breaks after math. When I hate, I attack. ඉතින් කන්ද නගින්න පටන් ගන්න තැනම මෙන්න මේ වගේ පොඩි අයට සෙල්ලම් කරන්න චූටි පාක් එකක් වගේ හදලා තියෙනවා. මේ බිමට දාලා තියෙන්නේ ලී කෑලි චූටියට කපලා තමයි මේ පොඩි කට්ටිය පාක් එකේ මේ සෙල්ලම් කරන තැන බිමට දාලා තියෙන්නේ. මේගොල්ලෝ වැටුනොත් එහෙම තුවාල වෙන්නේ නැති වෙන්න තමයි ඒ විදිහට බිමට දාලා තියෙන්නේ. දැන් අපි නගිමු කන්ද. ඔයාලට පේනව නේද බිම ලිස්සනට තමයි මෙහෙම දාලා තියෙන්නේ. කොබුලන් වලින් වගේ හදලා තියෙන්නේ මේ. ලොකු කාපට් එකක් දිගටම දාලා තියෙනවා. Love the chase and the hunt, and I set the pace when I'm running. I always take what I want and I always give it 100. Don't need a bank, no I'm funded. Play the game like it's nothing. I'm always thankful for something. Don't take for granted, stay humble. Now wake up, it's time to look at the enemy. Look in the mirror, it appears මේ තියෙන්නේ පොඩි අයට සෙල්ලම් කරන්න ලී කුට්ටි හදලා. ඊට පස්සේ මේ හැමදේම හදලා තියෙන ලී වලින්. ඉතින් දැන් මම කන්දේ පොඩ්ඩ දුරක් නැගලා ඉන්නේ. ඉතින් මේ වගේ තැන්වලත් CCTV පවා හයි කරලා තියෙනවා. තේරෙනවද දන්නේ? ඒ වගේ අපිට නෙමෙයි තියෙන්නේ, ලොකු අයට නෙමෙයි පොඩි අයට තියෙන්නේ. ඉතින් මම චුට්ටක් ගිහිල්ලා බැලුවා. චූටි අයට තමයි ගොඩාක් මේ කන්දේ සෙල්ලම් කරන තැන් ගොඩාක් ඒවා හදලා තියෙන්නේ. අපි තව චුට්ටක් ඉස්සරහට යනකොට බෑවුමක් තියෙන්නේ. ඒක දිගට බලන්න කොහොමද කියලා. ළමයි මේ කන්දේ හරියට මදුරුවෝ ඉන්නවා මම කියලා වම්බාම්ද මේ මදුරු ලංකාවේ මදුරුවෝ වගේ නෙමෙයි මාර සරයි කාපුවාම කොරියන් ජාතික එළියට බහිනකොට දැන් පාටි එකට යනකොට මදුරුවෝ ගන්නවා එතකොට මේ හැම තැනම වහගෙන යන්නේ මේ කඳු නගින්න ගොඩක් දුරට ජැකට් එකක් වගේ දුපුල් ජැකට් එකක් වගේ දාගෙන තමයි කඳු නගින්නේ මෙහි මදුරුවෝ ඉන්නවා
මගේ හැම වගේ මේගොල්ලන්ගේ හැම හරි සෙන්සිටිව් නේ. තගාර බිබිල් දාන්න. මගේ කාලේ තියෙන නම්බරට මදුරු. කියන් තාචුට ඉස්සරහට. ඉතින් මේක රූස කැලයක් නෙමෙයි චූටි කැලයක්. නැත්තටම තුව මේ වගේ තැන්වලට තනියම එන්න ඉතින් බයයිනේ. මේ කන්ද එහෙම බය වෙන්න දෙයක් නැහැ. මොකද ටවුන් එක මැද තමයි කන්ද තියෙන්නේ. හතර වටේටම තියෙන්නේ ඇපාර්ට්මන්ට්. ඉතින් ඒ කියන්නේ රූස කැලයක් නෙමෙයි හින්දා බය නැතුව එන්න පුළුවන් තනියම උනත්. දැන් තියෙන්නේ ඉතාලම දුෂ්කර ගමනක්. මේ කන්ද බහැලා අන්න අර කන්ද නගින්න ඕනේ. අම්මෝ. යා. ලොකු පඩිපෙළක් නැගගෙන තමයි දැන් කන්ද මුදුනට මම ඇවිල්ලා ඉන්නේ. ඉතින් පඩිපෙළ නැගෙන කම්පිට නැති කට්ටියන්ට ඒ පැත්ත මේ සයිඩ් එකේ අනිත් පැත්තේ මෙන්න මේ විදිහට පාර හදලා තියෙනවා. මෙන්න මෙහෙම. ඒගොල්ලන්ට මේකෙන් එන්න පුළුවන්. පඩිපෙළ නැගනලා ඇත්තට මේකෙන් එන එක පහසුයි. මම ඉතින් පඩිපෙළ නැගලා ආවා. යා. ආසියෝ. මේ පඩිපෙළ ඉතින් දැන් මම ඉන්නේ කන්ද මුදුනේමයි. මුදුනේම මෙන්න මේ වගේ ග්‍රවුන්ඩ් එකක් හදලා තියෙනවා. කොරියාවේ තියෙන කඳුත් එක්ක බලනකොට මේක චූටිම කන්දක්. ලංකාවේ කඳු නෙමෙයි. සෝල් පැත්තට වෙන්න තියෙන කඳු ගොඩාක් උසයි. ඒ වගේම ගොඩාක් අමාරුයි. ඊට පස්සේ යන්න අතන තියෙනවා මරු ගැජමැටික් එකක්. කියන්කෝ පෙන්නන්න. කඳු නැගලා එනකොට කකුල් වල සපත්තු වල දූවිලි තියෙනවනේ. ඉතින් දැන් මෙතනින් එහා පැත්තට ගියාම කන්න බහින තැන. ඉතින් මෙතනින් ඒ ඔය කල්ල ගන්න තියෙනවා කකුල් වලට.
හදාගෙන ආවා ගෙදර ඉන්න ළමයි. එකත් රස බලමු. Ya. අර වගේ සීයලා හැමත් ගොඩක් අය යනවා මේ කඳුනගින්න. හෙමින් ඉතින් යනවා. ඔව්. මේ ගොඩක් අය කඳුනගින්නේ මේ අවුරුදු 50න් ඉහළ කට්ටිය වගේ තමයි කඳුනගින්නේ. මේ තරුණ කට්ටිය ගොඩක් අඩුයි. ඒගොල්ලෝ හරිම නිරෝගිමත් ඉතින්. වෙනදා දුකක් එහෙම ලේසියට හැදෙන්නේ නැහැ. දෙයයන් පිටයි. මෙන්න බලන්න මේ උඩම තමයි හදලා තියෙන්නේ ජිම් එකක්. මේ වගේ ඉතින් කට්ටිය ඇවිල්ලා සෙල්ලම් කරනවා. මෙතනත් පොඩි කට්ටියන්ට සෙල්ලම් කරන්න තමයි හදලා තියෙන්නේ. ඊට පස්සේ අපි මෙතෙන්ට වෙලා ස්නැක් එක කාලා හිටමු. ඇත්තටම මේ කඳුනගෙන මට කම්මැලි ගැන මහන්සි.
මම කල්පනා කරන්නේ මම කොහොමද මෙච්චර දුරක් නැගලා දැන් ඒ ටික බහගන්නේ කොහොමද කියලා. මහන්සි දැන් මෙතන චුට්ට දුරයි පල්ලට බහින්න දෙන්නේ. අන්න ගොඩක් ආවනේ. මෙතනින් බැස්සට පස්සේ තාර පාර තියෙන. ඊට පස්සේ වටේම ගියපම අපි කම්පේ. ඉතින් ලොකු දුරක් නෑ. මාසෙකට සැරයක් වගේ මේ වගේ හයික් එකක් කරන එක ඇත්තටම ඇඟට හොඳයි. ඇඟට විතරනේ මනසටත් හොඳයි. මොකද අපි අර කම්පැනි ඇතුලේ යකඩයි කොන්ක්‍රීට් ඇතුලේ අපි හිර වෙලා ඉඳලා චුට්ට මේ වගේ ගස් කොළන් තියෙන පරිසරයකට එන එක ගොඩාක් වටිනවා. සතියේ සැරයක් නෙමෙයි. මාසෙට සැරයක් ආවත් ඇති ඉතින්. ඉතින් යාළුවනේ මගේ වීඩියෝ එක ඉවර කරන්න යන්නේ. ඉතින් ඕගොල්ලෝ දකින්න ඇති කොරියාවේ කඳු නගිනවා කියන එක කොහොමද කරන්නේ? වගේම ඒවා කඳු නගින කඳු කොයි විදිහටද හදලා තියෙන්නේ? මිනිස්සුන්ට පහසු වෙන විදිහට කොහොමද හදලා තියෙන්නේ කියලා ඔයාලා දකින්න ඇති. ඉතින් මේක අමුතුම අත්දැකීමක්. ඉතින් කොරියාවට ආදරය කරන කට්ටිය වෙනුවෙන් හැමදාම මේ විදිහට වීඩියෝ එකකට තරන් එන්න කියලා හැමෝටම පොරොන්දු වෙමින් අදට ඔයාලගෙන් සමුගන්නවා. ඉතින් ලංකාවේ ගොඩක් ප්‍රශ්න අතරේ ඔයාලා මේ වීඩියෝ එක බලනවා ඇති. හැම දෙයක්ම හොඳින් විසඳෙන්න ඒ වගේම මගේ රටේ දරදා සම්බන්ධ පිටයි කියලා ප්‍රාර්ථනා කරමින් අදට ඔයාලගෙන් සමුගන්නවා. ඉතින් හැමෝටම තෙරුවන් සරණයි. Don't need a bank, no I'm funded. Play the game like it's nothing. I'm always thankful for something. Don't take for granted, stay humble. Now wake up! It's time to look at the enemy. Look in the mirror if he is no friend to me. It's not working out, maybe it's the chemistry.